මොකද මං අඟුරු වදින සේවකයෙක් හැටියට 1956 මං ගල්කිස්ස හොට්ටලේ ආවේ කුලිකාරයෙක් හැටියට. එතකොට මට හරියටම 20යි. කසාදත් බැඳලා. ඒ 20 තමයි ගල්කිස්ස මහා හෝටලයට ආවේ අඟුරු වදින්න. එතන ඉඳන් අද වෙනකොනුත් ඒ ස්ථානේ මගේ. අනිවාර්යයෙන්ම කොරෝනා එන්න ඉස්සෙල්ලා ගෘප් හතරක් තුනක් එනවා ලංකාවට මගෙන් ඒ ආහාර ඉගෙනගෙන දැන් රෙස්ටොරන්ට් දාලා තියෙනවා ඒ මිනිස්සු. විශේෂයෙන්ම තරුණ පරම්පරාවෙන් ඉල්ලා හිටිනවා මං දරුවනේ මොනවා හරි කමක් නෑ වෘත්තියක් ඔයාලා බාරගත්තා නම් ඒ ආයතනය ආරක්ෂා කරන්න, ඒ ආයතනය ඉදිරියට ගෙනියන්න බලන්න, ඔබලාට කවදාකවත් වරදින්නේ නෑ. මොකද මම ගල්කිස්ස හෝටලෙට එනකොට මට තිබුණේ එක සරමයි මේස්මැණියන් දෙකයි සෙරෙප්පු කෑලි දෙකයි විතරයි. මම නානවා සරම වේලෙනකම් මම නානවා. වේලුණායින් පස්සේ තමයි සරම ඇඳගෙන යන්නේ. ඉන්න තැනක් තිබුණේ නෑ. පොල්වතු අනුන්ගේ ඉඩමක පොල්වතු මඩුවක මං ජීවත් වුණේ. අද මට ගෙවල් තියෙනවා. ගෙවල් දෙකක් තියෙනවා. යාන වාහන තියෙනවා. කොහෙන්ද මේ පබ්ලිෂ් කරන්න නෙවෙයි ආයතනෙ දීලා තියෙන්නේ. ඉතින් ඒක මං විශේෂයෙන්ම මං ඒ ආයතනයට පින් දෙනවා. මං කවදා හරි මේ ආයතනෙ යනකොට මමයි මගේ හාමිනේ ඇවිල්ලා බිල්ඩිමට දන ගහලා වැඳලා අවසර අරන් තමයි මං ඔතනින් එළියට බහින්නේ. අවුරුදු 66ක් කියන්නේ පොඩි කාලයක් නෙමෙයි. ආයතනයක් තුළ අඟුරු අදින්න ආපු කොළු ගැටයෙක්ට පුළුවන් නම් ගල්කිස්ස මහා හෝටලේ ප්‍රධාන සූපවේදියා වෙන්න. කළ පුරුද්දෙන් පළ පුරුද්දෙන්ද ගියේ, ඉගෙනගෙනද ගියේ, කොහොමද ගියේ ඒ ගමන? පළපුරුද්දයි අත්හදා බැලීමයි ඒකම ආයතනයේ ඉදිරියට ගෙනියන්න විශේෂයෙන්ම මං විශේෂයෙන් පින් දෙනවා සෑම මාධ්‍යයකටම මේ මාධ්‍යයක් මට ආධාර කරා. මං මේ කුස්සියේ වැඩ කරනකොට මට මගේ අධ්‍යාපනය වැඩි කරගන්න මං සුද්දෝ ගාවට ගිහිල්ලා බලහත්කාරයෙන් ටෙරස් එකේ කතා කරනවා. ඒ භාෂාව දන්නේ නැහැ කියන එක ප්‍රශ්නයක් වුණාද ඇත්තටම? කිසිම ප්‍රශ්නයක් වුණේ නෑ මට. එකක් තියෙන්නේ මං මුලින්ම ජපානේ ගියා. හෝටල් එකට මං මේ ඒත් ෆෙස්ටිවල් එකකට ගියේ. අන්තිමේ මං බැලින්නම් මං මං වගේ ඉංග්‍රීසි දන්න කෙනෙක් ඒ හෝටලෙත් නෑ. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ මේ භාෂා බාධාවක් කරගන්න එපා. නෑ, නෑ, නෑ. රැකියාවට ආදරය කරන්න කියලා. ඉතින් මං ගියා නම් කාටද යන්න බැරි. මං ගිහිල්ලා පෙන්නුවනේ කිසිම ප්‍රශ්නයක් නෑ කියලා. රට ගැන නම් හරි දුකක් හිතෙනවා. අපේ මේ රටට මොනවද වෙන්නේ කියලා දුකක් හිතෙනවා. මොකද මං කිසිම දේශපාලන පක්ෂයකට නෑ. එහෙම විය යුතුත් නෑ ඔබ පොදු ගෞරවනීය ඒක තමයි. නෑ ඒව කිසි දෙයක් නෑ. ඉතින් මේ යන විදිහට මට විශාල බයක් දුකක් ශංකාවක් තියෙනවා. ඉතිහාසෙ කරන්න තිබ්බනම් රට ගැන හිතනකොට රටේ වෙන්න තිබ්බනම් විය යුතුව තිබුණු දෙයක් විදිහට ඔබතුමාගේ මතය මොකද්ද වෙන්නේ? අනිවාර්යයෙන්ම ගොවිතැන. අනිවාර්යයෙන්ම.